narrow therapeutic index drug. මොකක්ද මේ narrow therapeutic index drug කියන්නේ? මොකක්ද therapeutic index එක කියන්නේ? විශේෂයෙන්ම මොකක්ද therapeutic index එක කියන්නේ? drug එකක safety එක මනින measurement එකක්. ඒ ගැන මම ඊටම සරලව පැහැදිලි කරලා ඉන්නම්. හරි ඊට පස්සේ අපි ඉක්මනට උදාහරණ වලට යමු. therapeutic index සමානයි toxic dose. බෙදනවා therapeutic dose එකකින්. toxic dose එක therapeutic dose එකට දරන අනුපාතය. උදාහරණයක් විදියට මම මෙහෙම ගන්නම්. එක drug එකක A කියලා drug එකක් මම ගන්නම්. therapeutic index එක A වල. හරි? therapeutic index A වල. toxic dose එක therapeutic dose එක 1යි නම් ග්‍රෑම් කියමුකෝ ග්‍රෑම් 1යි. toxic dose එක ග්‍රෑම් 10යි. එතකොට therapeutic index එක 10යි. therapeutic index එක 10යි. B කියලා drug එකක් තියෙනවා. ඒකේ therapeutic dose එක 1යි. ග්‍රෑම් 1යි. toxic dose එක ග්‍රෑම් 2යි. ග්‍රෑම් 2යි. එතකොට therapeutic index එක 2යි. බලන්න මෙතන කියන දේ. මෙතන කියන දේ හොඳට බලන්න. A කියන drug එක toxic වෙන්නේ therapeutic dose එක වගේ 10 ගුණයක් වුණොත් තමයි toxic වෙන්නේ. හැබැයි B කියන drug එක therapeutic dose එක වගේ 2 ගුණයක් වෙච්ච ගමන් toxic වෙනවා. බලන්න වැඩිපුර toxic වීමේ සම්භාවිතාවයක් තියෙන්නේ therapeutic index එක අඩු එකට. toxic වීමේ සම්භාවිතාවය වැඩි. ඇයි ඒ? therapeutic index එක narrow. therapeutic range එක narrow. ඒතර මේක wide therapeutic index drug එකක්. මේක narrow therapeutic index drug එකක්. එහෙනම් therapeutic index එක කියන්නේ therapeutic dose එකට toxic dose එක toxic dose එක සහ therapeutic dose එක අතර අනුපාතය. හරි? therapeutic dose එකට toxic dose එක දරන අනුපාතය. හරි. එතකොට narrow therapeutic index එක අඩුයි නම් ඒක narrow, වැඩි අගයක් නම් ඒක wide. හරි. අපි බලමු මොනවද මේ තියෙන narrow therapeutic index drugs කියලා. මේක කියව ගන්න. මේ ටික වැදගත්. narrow therapeutic index එකක් තියෙන drugs අපිට ඕන විදියට දෙන්න බෑ. හේතුව ඒ drug වල therapeutic index එක ඉතාමත් කුඩායි. සුළු වෙනස් වීමකදී පවා toxic වෙන්න පුළුවන්. වෙනස් වෙන්න හේතු විවිධාකාරයෙන් පවතින්න පුළුවන්. බලන්න දැන් therapeutic dose එක සහ toxic dose එක අතර ලොකු වෙනසක් නැති වුණාම ඒ වගේ drug එකක metabolite වන ප්‍රමාණය පවා වෙනස් වෙන්න පුළුවන් විවිධ හේතු නිසා. කෑමට පසුව ගන්න කියන drug එකක් නම් ඒක කෑමට පෙරගත්තොත් empty stomach එකට ගත්තොත් වැඩිපුර absorb වෙලා ඒ හේතුවත් ඇති toxic වෙයි. ඔයා වෙන drug එකක් එක්ක combine කරලා ගන්න අවස්ථාවකදී ඒ අදාළ drug එක වෙන මොකක් හරි දැන් digoxin කියලා හිතන්න. digoxin නෙමෙයි මම ගන්නම් warfarin. warfarin වගේ drug එකක් metabolite වෙන්න තියෙන enzyme එක inhibit කරන තව ඖෂධයක් ගන්නවා. එහෙම වුණොත් මොකද වෙන්නේ? එහෙම වුණොත් අපේක්ෂිත අගයට වඩා warfarin වල plasma concentration එක වැඩි වෙලා toxic වෙනවා. ඒ නිසා මේ drug එක ගන්නකොට පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා absorbency එක පවා. ඒ නිසා අය හොඳට මොනිටර් කරලා දෙන ඩෝස් එක තීරණය කරගන්න ඕනේ. මේ ඩෝස් එක දෙන අවස්ථාවේ උනත් විටින් විට මොනිටර් කරන්න ඕනේ, බලන්න ඕනේ කොහොමද plasma concentration එක කියලා. ඒක තමයි මේ drug වල තියෙන විශේෂත්වය. අවදානම් drugs. අපි බලමු මේ වගේ drugs කිහිපයක් දැනගමු. digoxin atrial fibrillation කියන තත්ත්වයට ප්‍රතිකාර වශයෙන් ගන්නතොර digoxin වල එක ඉන්ඩිකේෂන් එකක්. heart failure වලට digoxin ගන්නවා එකක් ඉන්ඩිකේෂන් එකක් තමයි.
warfarin සහ heparin කියන දෙකත් ඒ drugs දෙකම narrow therapeutic index drug. thrombosis, blood clots මේ කියන තත්ත්වවලට ගන්නවා. blood clot වෙලා නම් ඒක ඇටිති දිය කරලා දාන්න. thrombus තියෙනවා නම් thromboli ඒවා දිය කරලා දාන්න ගන්නවා. levothyroxine ඒ කියන්නේ thyroxine. hypothyroidism තියෙන අයට thyroxine ගන්නවා. හැබැයි ඒක වැඩි වුණොත් toxic වෙනවා. narrow therapeutic index drug එකක්. lithium කියන්නේ narrow therapeutic index drug එකක්. මතක තියාගන්න මේ ටික අනිවාර්යෙන්. exam එකට ඇහුවොත් මේ කොටස් වලින් තමයි ගොඩක් දුරට අහන්නේ. හරි. lithium ගන්නවා bipolar disorder එකට. bipolar disorder එක කියන්නේ එක්වරක සතුටෙන් ඉන්නවා යම් පුද්ගලයෙක්. එක්වරක සතුටෙන් ඉන්නවා. තවත් වරක දුකින් ඉන්නවා. ඒ කියන්නේ දුක සතුට අතර දෝලණය වෙනවා. අතරමැද ඉන්නේ නැහැ. ඒකට තමයි bipolar disorder එක කියලා කියන්නේ. methotrexate. methotrexate ගන්නේ rheumatoid arthritis වලට සමහර cancers වලට ප්‍රතිශක්තිය අඩු කරන ඖෂධයක්. ප්‍රතිශක්තිය අඩු කරන ඖෂධයක්. ප්‍රතිශක්තිය අඩු කරන ඖෂධ කාණ්ඩයටම අයිති වෙන තවත් ඩ්‍රග් එකක් මම ලියන්නම් narrow therapeutic index යටතේ තියෙන. tacrolimus. tacrolimus. clozapine කියන්නේ narrow therapeutic index එකක් තියෙන ඩ්‍රග් එකක්. schizophrenia කියන තත්ත්වයට ගන්න මේ schizophrenia කියන්නේ mental disorder එකක්. මේ රෝගය තියෙන අය ඉන්නේ real ලෝකේ නෙමෙයි. loss of reality කියලා කියනවා. ඒ කියන්නේ වෙනම ලෝකයක යාලා ඉන්නේ. යාලට මේ ලෝකේ දෙන වෙන කිසි දෙයක් අදාළ නැහැ. එයාලගේ හැසිරීම පවා වෙනස් වෙනවා. අමුතුම පුජ්‍යලේ. ඉර පායනවද? නැද්ද? කන්න තියනවද තිබුණොත් කෑවා. යාට හිතෙන දේ කරලා ඉන්නවා. හරිම සැහැල්ලුවේ. කාගේවත් ප්‍රශ්න අදාළ නැහැ. යාට තමන්ගේ ප්‍රශ්නවත් අදාළ නැහැ. ඒ වගේ තත්ත්වයක් තමයි මේ schizophrenia කියලා කියන්නේ. vancomycin antibiotic එකක් bacterial infection වලට දෙනවා. bacterial infections වලට දෙනවා vancomycin. එහෙමනම් vancomycin කියන්නේ narrow therapeutic index drug එකක්. මතක තියාගන්න එකින් එක උඩට දාගන්න. මම ඒවා ඉන්ඩිකේෂන් එහෙම කියන්නේ චුට්ටක් තව මතක තියෙන්න ඕන නිසා නිකම්ම ලිස්ට් එක කියන්නේ නැතු. theophylline asthma වලට සහ chronic obstructive pulmonary diseases වලට ගන්නවා. කොට මෙතනින් ඔයාලට theophylline narrow therapeutic index කියලා warfarin, heparin, lithium උඩ දුරට මතක ඇති. ඊට පස්සේ phenytoin මතක තියෙන්න ඕන. හරි විශේෂයෙන්ම. phenytoin sodium valproate. valproate නැත්නම් valproic acid. මේවා ගන්න epilepsy වලට. epilepsy වලට ගන්න තව උදාහරණයක් තියෙනවා. ඒක මම මෙතන ඉස්සරහින් ලියන්නම්. carbamazepine. carbamazepine. carbamazepine කියන ඩ්‍රග් එක. හරි. අකුරු පැහැදිලි නැත්නම් ඒක ඔයා Google එක හරි හොයන්න. මොකද්ද මේ carbamazepine කියන්නේ? හරි. carbamazepine. tacrolimus. carbamazepine. amino glycoside කියන්නේ antibiotic කාණ්ඩයක්. antibiotic කාණ්ඩයක්. amino glycoside bacterial infection වලට ගන්නවා. මෙයත් narrow therapeutic index drug එකක්. amino glycoside කාණ්ඩයේ drug එකක් තමයි gentamicin කියලා කියන්නේ. gentamicin කියලා කියන්නේ. හරි. carbamazepine කියන එක මම මෙතන ලියන්නම්. carbamazepine. carbamazepine. හරි. මේකම තමයි මේ තියෙන්නේ. carbamazepine. හරි. ඔයාලා දන්න තව තියෙන ඒවා. ඊට අමතරව තියෙන ඒවා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම හැමෝම තව කෙනෙක් කමෙන්ට් කරපුවා පොඩ්ඩක් කියවලා බලන්න. එතකොට තව මතකයට යයි. හරි. මේ 15ක් කිව්වා දැන්. ඒ 15 අනිවාර්යෙන් මතක තියාගන්න. එතකොට narrow therapeutic index එක නැත්නම් therapeutic index එක ආශ්‍රයෙන් එන ප්‍රශ්න වලට ඉතා පහසුවෙන් පිළිතුරු ලියන්න පුළුවන්.